ඔයගලන්ට පේන්නේ A330 ගුවන් යානයක්. අපි මේකේ C check එකක් කරනවා. C check එකේදී දැන් මේ පේන්නේ ඔයගලන්ට ගුවන් යානයේ එන්ජිමක්. මම නිමේෂිකා නිශ්ශංක දැන් ශ්‍රී ලංකන් ගුවන් සේවයේ ඉංජිනේරු අංශයේ ගුවන් යාන තාක්ෂණ ශිල්පිනියක් ලෙස කටයුතු කරනවා. මේ ඔයගලන්ට පේන්නේ A330 ගුවන් යානයක්. අපි මේකේ C check එකක් කරනවා. C check එකේදී දැන් මේ පේන්නේ ඔයගලන්ට ගුවන් යානයේ එන්ජිමක්. Trent 700 වර්ගයේ එන්ජිමක ඉන්ස්පෙක්ෂන් එකක් තමයි දැන් මේ කරන්නේ අපි. ගුවන් යානයේ C check එකකට ආපුවම සාමාන්‍යයෙන් අපිට routine cards එනවා non routine cards එනවා. ඒ වගේ අවස්ථාවලදී දැන් අපි මේ routine card එකකට ආපු inspection එකක් සිද්ධ කරන්නේ. එතකොට මේ වෙලාවට අපි inspection එක කරලා මොනවා හරි fault එකක් තියෙනවා නම් ඒ fault එක හදන්න තමයි අපි දැන් කටයුතු කරගෙන යන්නේ.